හයි, මම කෙවින්යා. මම NIBM School of Business එකෙන්. මුලින්ම තැන්ක්ෆුල් වෙනවා NIBM එකට මේ වගේ කම්පිටිෂන් එකක් අපිට අපේ ටැලන්ට් එක පෙන්වන්න හදලා දීපු එකට. මම NIBM එකට ආවට පස්සේ හැමෝම කියන්නේ මගේ යාළුවෝ ගොඩක් කතා වුණා NIBM Reach කියලා එකක් තියෙනවා. ඒකට ඇප්ලයි කරන්න ඩාන්සින් වලට පුළුවන් එහෙම කියලා තමයි යාළුවෝ තමයි මට කිව්වේ ඇප්ලයි කරන්න කියලා. ඊට පස්සේ මම ඇප්ලයි කරලා ඔඩිෂන් එකේදී මට දුෂ්‍යන්ත සර්ගෙන් හොඳ කමෙන්ට්ස් හම්බුණා. ඊට පස්සේ ෆස්ට් රවුන්ඩ් සෙකන්ඩ් රවුන්ඩ් ඇවිල්ලා දැන් මම සෙමි ෆයිනල් ඇවිල්ලා ඉන්නවා. ඒකට ගොඩක් සතුටුයි. බලාපොරොත්තු වෙනවා සෙමි ෆයිනල් එකෙන් ෆයිනල් එකට යයි කියලා හිතනවා. ගොඩක් සතුටුයි. ඉතින් මගේ ඩාන්සින් ලයිෆ් එක ගැන ගත්තොත් මම චූටි කාලේ ඉඳන්ම ඩාන්සින් කරනවා. බට් මේ වගේ කම්පිටිෂන් එකක් ෆස්ට් ටයිම් තමයි හම්බුනේ. ඉතින් දැන් අර ස්ටේජ් එක ගැන නැගලා ඩාන්සින් කම්පිටිෂන් එකක දී ලැබෙන එක්ස්පීරියන්ස් එක ඒක ඇත්තටම ගොඩක් වටිනවා යුනි ලයිෆ් එකේදී. So thank you NIBM for give us to this opportunity.